2023 12 31 වෙනි දින වැලිගම පොලිස් වසමේ W15 සංචාරක හෝටලය අතර සිදු වූ වෙඩි තැබීම සම්බන්ධයෙන් පොලිස්පති දේශබන්දු ඇතුළු 6 දෙනෙකු අත්අඩංගුවට ගැනීම සම්බන්ධයෙන් කාරණාව අද දිනේ විශේෂයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කණ්ඩායමක් මාතර මහේස්ත්‍රාත් අධිකරණයට ගිහිල්ලා තිබුණා දේශබන්දු මහත්මයාගේ දේපළ රාජසන්තක කිරීම සම්බන්ධයෙන් උසාවියට කරුණු දක්වන්න. ඒ අතරම අද දිනේදී ඔහු දේශබන්දු තෙන්නකෝන් මහත්මයා මාතර මහේස්ත්‍රාත් අධිකරණයට භාර වෙලා තියෙනවා. ඒ පිළිබඳව තොරතුරු ලැබිලා තියෙනවා. ඒ වගේම ඊයේ දිනේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව දේශබන්දු තෙන්නකෝන් මහත්මයා සම්බන්ධයෙන් ඔහුගේ නොම්මර 70 7 7 වෙනි පටුමග ගංගානි උද්‍යානයේ හෝකන්දර ලිපිනේ නිවස පරීක්ෂා කරනු ලැබුවා. ඒ නිවස පරීක්ෂා කිරීමෙන් පසුව දේශීය මත්පැන් බෝතල් 795, වයින් බෝතල් 214ක් වශයෙන් 1009ක මත්පැන් පොලිසිය භාරයට ගත්තා. ඒ වගේම තෙන්නකෝන් මහත්මයාගේ ගිනි අවිය ලෙස සැලකෙන තෝල අවියක් පොලිසිය භාරයට ගත්තා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට. ඒ වගේම Apple වර්ගයේ දුරකථන දෙකක් පොලිස් භාරයට අරන් තියෙනවා. අපි හිතනවා ඒ දුරකථන හරහා තොරතුරු විශාල ප්‍රමාණයක් අපිට අනාවරණය කරගන්න පුළුවන් වෙයි කියලා. ඉදිරියේ සම්බන්ධයෙන් අධිකරණයට කරුණු වාර්තා කරනවා. අද දිනේ ඉදිරි විමර්ශන කටයුතු කරගෙන යනවා. මේක ගරු සභාවට දැනුවත් කරනවා. මොකද මේ පිළිබඳව විශේෂ අවධානයක් රටේම යොමු වෙලා තිබුණ නිසා.